මන කල්පිත ලේවලට දැනෙන්න ටොක්ක නං ටොක්ක බොක්ක නං. නිදහස කියාගෙන ජාතික ගීත දෙකක් කියන පර කොටියගෙන් රට බේරගත්ත රණවිරුවන්ව හිරේ දාන අහිංසක කිරි සප්පයන්ගෙන් කම් සැප සොයන බෞද්ධ උරුමයක් වෙච්චි සිරිපාදේ බෞද්ධයන්ට අහිමි කරන දහස් ගණන් ගස් කපලා පර මරක්කලෙක් ගෙවල් හදද්දි එකෙක් ඉහළට යනකොට ඌට හූනියම් කරලා වට්ටලා දාන ලේ ටික කිරි කරලා උඹට පොවන අහිංසක කිරි අම්මගේ ගෙරිමස් කන තුච්ඡ අධම මිනිස්සු ඉන්න රටක් යකෝ මේක. දැන්වත් ඇස් ඇරපල්ලා. කෝ උඹලගේ සිංහලකම, කෝ උඹලගේ බෞද්ධකම. ස්ටිකරයකට විතරක් සිංහලේ කියලා ගැහුවට වැඩක් නෑ බොලව්. දැන්වත් ඇස් ඇරලා බලපල්ලා. දැන්වත් නැගිටපල්ලා. පුල්ලි වැටුණු කොටි රටේ හැම තැනම ආගම ධර්මය කෙලෙසනවා. සකල භුජං කොට කලිසම් ඇඳගෙන උන් හරි සද්දෙන් දඟලනවා. රැඩිකල් අදහස් කියා ගත්ත උන් බොරුවට බඩ ෂෝ රඟ දෙනවා. ෆේස්බුකයේ උන් වැට්ටෝ වගේ දැන් කීබෝඩ් එකේ වීරයෝ වෙනවා. පන්සල පල්ලිය කෝවිලකටවත් ගියේ නැති උන් අද රජ වෙනවා. ආසනෙ ගත්තම මහ උන්ටත් අද බෞද්ධකම අමතක වෙනවා. කෙල්ලෙක්ගේ හෙළුවක් පෙන්නුවාම YouTube එකේ උන් රජ වෙනවා. එක දවසක් ඒ කෙල්ලත් එක්කලා නිල් ලෝකේ රැජිනක් වෙනවා. අඳුර බිඳින්නට සල්ලි වලට අද ගෑනු ත්‍රිසිසේ බුදියනවා. පැදුරටවත් නොකියා අද සමහර ගෑනුන් හරියට හිට් වෙනවා. හා 1 2 3 4 මොන්ටිසෝරි යන දුව ලගේ පින්තූර අරන් ඒවා Facebook එකේ දාලා කළ අපචාර පාපතරයෝ තවමත් ඇත කෝ උන්ට ප්‍රතිචාර රැකගත්ත ඕනේ අපේ පුංචි පැටව් ටික නේද? හා පුල්ලි හැදුන කොටි වගේ මරන් කන්නේ පොඩි උන්ව අහු වුණොතින් කපලා දාපියව් ශිෂ්ණය දෙකට තුනට කොච්චර දඬුවම් දුන්නත් බෑ මුන්ව හදා ගන්න දරා ගන්න බෑ අම්මේ මුන්ගේ මේ තිරිසන් වැඩ. හා සිරිපාදේ බේර ගන්න කෑ ගැහුවා මතක ඇති උඹලට. හා ගිහින් ඔත්තුවක් දුන්න සිංහල කොටියෙක්ම හැපිලා හැපිලා මැරිලා කැඩිලා පොඩි වෙලා දඟලලා මැරිලා කනද හඩිය ටික බත් වෙයි විස හිතෙන් අහලා බලපන් තොපි පොන්න රැලක් එකට හිටිය පාසල් නිල ඇඳුම පිටින් ආතල් එක ගත්තා. මේක එකේ ෆෝන් එකේ වීඩියෝ කරගත්තා. ඒ මදිවට සෙල්ෆියකුත් පක වගේ ගැව්වා ගහලා මේක ෆේස්බුක් එකේ අප්ලෝඩ් කරගත්තා. මේක දැකපු හුඟක් එවුන් ආතල් එක ගත්තා. ආතල් කුඩු වුණා මුන් මේකට බැනගත්තා. පාසලේ නම ටී-ෂර්ට් එකේ තිබිලා අඳුරගත්තා. ප්‍රින්සිපලු ටීචර් ලයි කතාව අහගත්තා. දහම් පාසලකට යවපන් පොඩි එකා ඉරිදටවත් යවන්න එපා ටියුෂන් සතා. හොඳ නරක ගුණදම් කියලා දේවි පන්සලේ. එතකොට උන් හැසිරේවි හොඳ විදිහට පාසලේ. අවුරුදු 35ක් තිස්සේ තිබුණ යුද්ධ නිමා කරලා දීපු අපේ රණ විරුවෝ යාපනේ අද බලු වෙලා. සෙබළුන්ගේ තැන උන් හට අද නැති වෙලා. චූටි චූටි පුල්ලි කොටි ඇත තැන තැන ඉපදිලා. කොන්ද කෙලි තියන් ඉන්න ඕනේ දාර්ශනික කොඩියන් හිස ඔසවන්න දුන්න භීෂණ සීසන් එක ඉවර වෙන්න කලින් උද්ඝෝෂණ කරලා හරි ලබා ගනි මේක අපේ මව් බිම. හා කැල කපලා විනාශ කරලා ගෙවල් හදපු තම්බි කෝ තාම නැවතුනාද ලැජ්ජයි බං මල්ලි රට ජාතිය වෙනුවෙන් කෑ ගැහුවතු නංගි පුල්ලි තියන කොට කියන්නේ ඌට ජාති ජාති ජාතිවාදී. මහ ලොකුවට නිදහස ගැන කතා කරන අපි බලා ගත්තද නිදහස කො පෙන්නපන්කො දැන් තොපි මේවා දකින්න සුද්දෝ හිනා වෙන්නේ යටින්. හැපි නැපි යන් ඉන්න ඕනේ යකෝ පාලකයෝ ඇයිද තාම නිදි? හා කෝටි 2ක් වගේ ඉන්න පුංචි රටක් මේක. ඇයි එහෙනම් ජාතික ගී දෙකක් ඕනේ රටට? නමෝ නමෝ තාය කිව්වම බොලට හැපිද? මැරි මැරි උපදිනවා හුත්තෝ ලැජ්ජයි අපිට. ප්‍රභාකරන් හිටියානම් පුකෙන් හිනා වෙනවා. අපේ උන්ට ඉක්මනටම මුලා අමතක වෙනවා. යුද්ධ කරලා ලබාගත්ත නිදහස නැති වෙනවා. ප්‍රභාකරන් හිතපු පතපු හැම දේ අද වෙනවා. ඔයි සිරිපාදේ නගින බෞද්ධයකෝ උඹලා ඇස් කන් වැහිලාද කොහෙද ඉන්නේ තොපිලා? ආදම් ස්පීක් නෙවෙයි සිරිපාදේ කියලා.. නම ගහලා ආව මතක නැද්ද බලපන් හැරිලා. සිවුරු ඇන්ද කොටි ඉන්නව සිරිපාද කන්දේ. සිරිපාදේ අමාරුවෙන් ගිහින් තිබ්බ පිළිමේ. වගවාලන ගාවට අද ආවේ ඇයිද අම්මේ? එකතු වෙයන් ගිහින් තියමු සිරිපාදේ කන්දේ. සිරිපාදේ උඩ මළුවේ ගහමුද බුදු කුටියක්. හදලා ගිහින් පිළිමේ තියලා වඳිමුකෝ අපි වරුවක්. සල්ලි එපා ශ්‍රමය දියන් වටිනවා මිලියනයක්. කෝටි ගණන් පින් ලැබේවි ආත්ම සිය ගණනක්. සල්ලි වලට එපා මචං පාව දෙන්න රට. අම්මව විකුණන් කෑව වගේ දැනෙයි බොට. භාගයක්ම චීනට විකුණලා ඉවරයි අද. ඉතුරු ටිකත් විකුණුවොත් ඉතින් ඉතුරු වෙයිද රට? එකෙක් නගිනකොට පඩියක් අදින්න එපා කකුලෙන්. පය ලිස්සලා වැටුනොත් අත දියන් මචං සතුටෙන්. ගමේ පන්සලේ සෙට් වෙලා මාස් පතා වරුවක්. ගම හදන්න දියුණු වෙන්න තියපන් රැස්වීමක්. උගුරේ ලේ රහ වෙනකන් රැප් කෙරුවා ඇති. දැන් නම් මට ඉන්නත් බෑ එනවා ටිකක් හති. මස් මාංශ කාලා නෙමෙයි රැප් කරන්නේ අපි. මේවා අහලවත් හැදියන් එතකොට නම් හැපි. පඳුරක් ගැට ගහනවා මං පහළ මළුවේ බෝධියේ. උඹලගේ ඔලු හැදෙන කියලා පතනවා මං පන්සලේ. දාර්ශනික ටෝක් දාන උන් ඉන්නවා හන්දියේ. ගානක්වත් නෑ මචං මම යන්නේ පාඩුවේ. සද්ද වහලා ඉන්නේ මචං බයට එහෙම නෙමෙයි. රැපුත් එකයි මලුත් එකයි රොකුත් එකයි හොඳයි. ඕන දෙයක් මට ඔට්ටුයි සංගීතය එකයි. තොයි ඔයි බයි ඔයි සේරම මට ගරු කරයි. බුදු සරණයි දෙවි පිහිටයි පතනවා මම සුබ. අසුබ කාලෙ ලබන්න එපා අපේ රටට හෙට. ආයෙත් එනවා බ්‍රෝ ඇනලා යන්න ටොකු. බොකු බඩවැල් ගැලවෙයි බන් සීරුවෙන්ම හිටු. ටොක්ක දෙන්නේ ටොක්ක දෙන්න ඕන තැනට තැනට මම සිතට සිතට. බොක්ක දෙන්න ඕන තැනට දෙනවා මම බොක්ක එලට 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 එලට. කොක්ක දැම්මොතින් කොක්කක් වෙලා එනවා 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 මම. කෙක්ක වගේ තමයි මචං නෑ ගැලවිලි. වෙන්නේ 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 මම. මනකල්පිත ලේවලට දැනෙන්න. ටොක්ක නම් ටොක්ක.